මේ ඔන්ලයින් බිස්නස් එක ගැන තාමත් ඔයාට ක්ලියර් පික්චර් එකක් නැද්ද? තාමත් මේ බිස්නස් එකේ ලෙජිටිමසි එක ගැන ඩවුට්ෆුල්ද? තාමත් මේ බිස්නස් එකේ කරන්නේ මොනවද? ඔයාට කරන්න තියෙන්නේ මොකද්ද? ඔයා කොහොමද අර්න් කරන්නේ කියලා ක්ලියර් පික්චර් එකක් නැද්ද? එහෙනම් මේ සෙෂන් එක ඔයාට මේ ඉරිදා, ඒ කියන්නේ මාර්තු 15 ඉරිදා මෙල්බර්න් ටයිම් එකෙන් දවල් 2ට එක්ස්ක්ලූසිව් ඉන්ෆෝ සෙෂන් එකක් අපි ප්ලෑන් කරලා තියෙනවා. ඉතින් මේ ඉන්ෆෝ සෙෂන් එක කරන්නේ මීට අවුරුදු දෙකහමාරකට කලින් මේ බිස්නස් එක පටන් ගත්ත ඒ වෙද්දි ඇකවුන්ටන්ට් කෙනෙක් විදිහට වැඩ කරපු ඒත් අද වෙද්දි එයාගේ 9 to 5 job එක කම්ප්ලීට්ලිම ක්විට් කරලා full time digital business owner කෙනෙක් වගේම බිස්නස් කෝච් කෙනෙක් විදිහට මේ බිස්නස් එක සක්සස්ෆුලි රන් කරන, ඒ වගේම අවුරුද්දකට 100k plus, ඒ කියන්නේ 6 figure income එකක් earn කරන අපේ ලීඩ් කෝච් අනුෂා ෆර්නැන්ඩෝ. ඉතින් මේ සෙෂන් එකට ජොයින් වුණොත් ඔයාලටත් පුළුවන් මේ ගැන තියෙන හැම ඩවුට් එකක්ම ක්ලියර් කරගෙන මේ බිස්නස් එක ඔයගොල්ලෝ පටන් ගන්නවද නැද්ද කියලා ඩිසයිඩ් කරන්න. ඔයත් මේ සෙෂන් එකට ජොයින් වෙන්න ඉන්ට්‍රෙස්ටඩ් නම් මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් කරන්න, එහෙමත් නැත්නම් මට DM කරන්න ඩීටේල්ස් කියලා. මම මේ සෙෂන් එකට ඔයගොල්ලන්ට ජොයින් වෙන්න ගයිඩ් කරන්නම්.